ඔන්න අපි මේ වෙනකොට අලුත්ම GoPro Hero 10 එක ගැන නම් කතා කළා. හැබැයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ මේ වෙනකොට හැමෝම කැමතිනේ live streaming කරන්න, ඒ වගේම online classes කරන්න, online meetings වලට සහභාගී වෙන්න. මෙන්න මේ වගේ වැඩවලට කොහොමද මේ GoPro එක පාවිච්චි කරන්න කියලා දෙන්න. ඒ විතරක් නෙමෙයි, ඔයාලා දන්නවද මේ වෙනකොට මේක පාවිච්චි මේකට මේ වගේ වැඩ කරනකොට අපිට අත්‍යවශ්‍යම accessories කීපයකුත් මම අරගෙන අවිල්ලා තියෙනවා. ඒ කියන්නේ GoPro එකේ mic එකට වඩා high quality mic එකක් මේකට fix කරගන්න පුළුවන්. ඒ වගේම මේකට ඔයාලට ඕන නම් extra light එකක් fix කරගන්න පුළුවන්. ඊට අමතරව additional ports ටිකක් අපිට GoPro එකට fix කරගන්න පුළුවන්. දැනට තියෙන USB type C එකක් විතරනේ. මේකත් ටිකක් වෙනස් විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට අපි කියනවා මේ GoPro Hero එකේ media mode එක කියලා. ඔයාලට පේනවා ඇති දැන් මේ 9 එකේ media mode එකම මේ වෙනකොට 10 එකටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා අද අපි මේ හැම එකක් ගැනම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ තවදුරටත් මම කතා කර ඉන්න ඕනේ නැහැ. අපි ඉක්මනටම මේ බඩු ටික unbox කරලා කොහොමද GoPro එක පාවිච්චි කරලා live stream කරන්න කියලා තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා GoPro එකක් ශ්‍රී ලංකාවේ ගන්නවා නම් ඔයාලට පුළුවන් camerahub.lk කියන වෙබ්සයිට් එකට යන්න. ඒගොල්ලන්ගේ social media follow කරන්න. එතන තමයි හැම දෙයක්ම offers වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක, phone number එක, social media ඔයාලට මේ screen එකේ වගේම පහළ description එකේ comment section එකේත් බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මම තෝරගන්නවා media mode එක. දැන් live streaming කරන හැටි පෙන්වන්න කලින් මේ accessories ටික ගැන බලලා ඉමු. මෙතන තියෙනවා media mode එක. ඔයාලට පේනවා ඇති මේක weather resistant. ඒ වගේම directional mic එකක් තියෙනවා. ඔයාලට කතා කරනකොට high quality voice එකක් එහා පැත්තට ඇහෙන්න නැත්නම් record කරන්න මේ media mode එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට 3.5mm mic port එකක් තියෙනවා. අපි හැමෝම ගාව තියෙන ගොඩක් common use කරන mic එකක මෙන්න මේ port එකක් තමයි තියෙන්නේ. නමුත් GoPro එකේ ඔයා කොහේ බැලුවත් ඒක plug කරන්න පුළුවන් port එකක් නැහැ. නමුත් අද මම මේ ගෙනල්ලා තියෙන media mode එක GoPro එකට connect කරගත්තට පස්සේ මෙන්න මේ port එකෙන් ඔයාට වැඩ ගන්න අවස්ථාව තියෙනවා. ඊළඟට HDMI out එකක් තියෙනවා. ඔයාලා දන්නවා වෙනම screen එකකට මේ GoPro එකේ පේන දේවල් බලා ගන්න අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් වගේම additional USB type C port එකක් තියෙනවා. ඔයාට data transfer කරන්න සහ charge කරන්න. ඉතින් සුපුරුදු විදිහට paperworks වගේ දේවල් තියෙනවා. නමුත් අපිට වැදගත් වෙන්නේ අපිට හම්බ වෙලා තියෙන මෙන්න මේ frame එකක් වගේ එක. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ අර හුළඟට ශබ්ද වෙනස් වෙන එක වළක්වන්න මෙන්න මේ වගේ ස්පොන්ජ් එකක් වගේ එකක් තියෙනවා. ඒකත් ඔයගේ mic එක protect කරන්නත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේක තමයි මේ frame එක. අපිට ප්‍රධාන වශයෙන් මේ කැල්ල ගලවලා මේ frame එක unlock කරගන්න පුළුවන්. ඊළඟට ඔයාගේ GoPro එකෙත් මේ side එකේ තියෙන battery panel එකේ cover එක අපිට remove කරගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ ගොඩක් ලස්සනට අපිට මේක මේ විදිහට ඇතුළට දාගන්න පුළුවන්. එතකොට මෙන්න මේ GoPro එකේ තියෙන මේ port එක මේකේ තියෙන මේ USB connect එකට මෙන්න මේ විදිහකට connect වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති GoPro එකට අලුත් පෙනුමක් ආවා. දැන් අපි මේක මේ විදිහට වහගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති ටිකක් GoPro එක ටිකක් heavy GoPro එකක් වගේ වුණා. ඒ වගේම GoPro එකට කරන්න පුළුවන් දේවල් දැන් වැඩි වෙලා තියෙනවා. අපි දැන් මොනවද තියෙන්නේ කියලා බැලුවොත් උඩ තියෙනවා මේ විදිහට shutter button එක. ඒ වගේම side එකේ තියෙනවා power සහ mode button එක. මේවා වැඩ කරනවා. මෙතනින් තමයි on කරන්න පුළුවන්. මෙතනින් තමයි record කරන්න පුළුවන්. ඊළඟට මේකේ පහළ මේ වගේ mount එක ඔයාලට දිග අර ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔයාලට පේනවා ඇති මේකේ back side එකේ මේ විදිහ connectors rubber knobs තුනක් තියෙනවා. මේ තුන open කරගත්තම 3.5mm mic port එකක්, USB type C port එකක්, ඒ වගේම HDMI port එකක් බලා ගන්න පුළුවන්. මම මෙච්චර වෙලා කිව්වේ මෙන්න මේ additional ports තුන ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. මෙන්න මේ cover එක එහෙම නැත්නම් මේ media mode එක ඔයාගේ GoPro එකට connect කරගත්තම. ඇත්තටම දැන් මේ උඩ කොටසක් තියෙනවා ඔයාලට additional microphone එකක්ම කෙලින්ම connect කරගන්න පුළුවන්. දැන් මේ පේනවනේ Rode mic එකක්. ගොඩක් high quality mic එකක්. කිසිම අවුලක් නැතුව මේකට connect කරගෙන high quality voice record කරගන්න පුළුවන්. ඒ වගේම මේකට එන light එකක් ඔයාලට මෙන්න මේ විදිහට මෙතනට mount කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති සාමාන්‍ය GoPro එක media mode නිසා ගොඩක් වාසිදායක දෙයක් බවට පත් වුණා. කොහොම නමුත් GoPro එකේ built-in microphone එක සහ මේ external microphone එක වැඩ කරනකොට මෙන්න මේ වගේ වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ අපි GoPro Hero 10 එකේ sound test එක කරන්න යන්නේ GoPro එකේ built-in තියෙන microphone එකෙන්. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඒ microphone එකෙන් sounds quality එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න දැන් මම GoPro Hero 10 එකට media mode එක connect කරගත්තා. දැන් මේකේ built-in තියෙන microphone එකෙන් නෙමෙයි media mode එකේ තියෙන මේ external microphone එකෙන් තමයි ඔයාට sounds ඇහෙන්නේ. දැන් ඔයාට හරි අවබෝධයක් ගන්න පුළුවන් sounds quality එක වෙනස් වෙන්නේ සමාන වෙන්නේ කොහොමද කියලා. ඊළඟට අපි ගොඩක් කෙටියෙන් බලාපොරොත්තු වෙනවා මේ tripod එක ගැන කතා කරන්න. ඒ වගේම මේ monopod එක ගැනත් කතා කරන්න. මේ tripod එක අපිට ලේසියෙන්ම GoPro එකට connect කරගන්න පුළුවන්. මොකද අපි live streaming වගේ දේවල් කරනවා නම් GoPro එක අපිට අවශ්‍ය උස ප්‍රමාණයක තියාගන්න එක ගොඩක් වැදගත් වෙනවා.
ඔයා ගුරුවරයෙක් විදිහට උගන්වනවා වෙන්න පුළුවන්. ඔයා ලයිව් ස්ට්‍රීම් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මීටින් එකක ඉන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා වෙන මොනවා හරි රෙකෝඩ් කරනවා වෙන්න පුළුවන්. එතකොට මේ GoPro එකට මේ tripod එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ වගේ උස වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම ඕනම තැනක රඳව ගන්න පුළුවන්, ලොක් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ tripod එක එන්නේ. ඒ වගේම ඔයාට ගොඩක් උසට මේක කරගන්න ඕනේ නම් එහෙම නැත්නම් පොඩක් outdoor වලට වගේ පාවිච්චි කරන්න ඕන නම් මෙන්න මේ monopod එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. මේකෙත් ඔයාට මෙන්න මේ වගේ උස වෙනස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ওই විදිහට තමයි අපිට මේ GoPro එක mount කරගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. ඔන්න දැන් අපි media mode එක තමයි ඇත්තටම මම මේකේ ඔයාලට ප්‍රධාන වශයෙන් අද කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඒක තමයි වැදගත්ම දේ. ඔන්න දැන් මේක කනෙක්ට් කරගත්තට පස්සේ මම live streaming ගැන තමයි කියලා දෙන්න යන්නේ. ඇත්තටම මේ video mode එක නැති වුණොත් ඔයාලා live stream පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේක තියාගෙන live stream කරනකොට තමයි ඔයාලට high quality output එකක් එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති GoPro app එක මේ විදිහට ගත්තට පස්සේ මේක මෙන්න මේ විදිහට ප්‍රධාන වශයෙන් live කියලා option එකක් තියෙනවා. app එකේ පහළ ඔයාලා දන්නවා video mode එක, photo mode එක මේ විදිහට මාරු වෙන්න පුළුවන් වගේම අපිට live කියලා වෙනම mode එකක් තියෙනවා. මේකේ setup කියන එක ඇතුළට ගියාම ඔයා GoPro cloud එක මිලදී අරගෙන නම් තියෙන්නේ GoPro එකේම ඔයාලට live stream කරන්න පුළුවන්. නමුත් ඔයාලට Facebook එකේ live stream කරනවා නම් මේ විදිහට ගිහිල්ලා Facebook එකට log වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට Twitch account එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයා YouTube එකේ live stream කරන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේකට කෙලින්ම ඇවිල්ලා live stream කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයා RTMP එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් මේකේ settings ඇතුළට යන්න. ගියාට පස්සේ දැන් ඔයාගේ YouTube එකේ හෝ Facebook එකේ live streaming settings වලට ගියාම ඔයාට මෙන්න මේ විදිහට RTMP link එක බලා ගන්න පුළුවන්. ඔයාට පුළුවන් ඒක මෙතනට මෙන්න මේ විදිහට paste කරලා go live යන්න. එහෙම නැත්නම් continue කරන්න. එතනින් එහාට ඔයා මේ කැමරාවට පේන හැම දෙයක්ම ඔයාගේ Facebook එකේ ඒ වගේම ඔයාගේ YouTube එකේ live යනවා අපිට බලා ගන්න පුළුවන්. මම හිතන්නේ දැන් ඔයාලට තේරෙනවා ඇති ගේමර් කෙනෙක් විදිහට එහෙම නැත්නම් ස්පෝර්ට්ස් කරන කෙනෙක් විදිහට ටීචර් කෙනෙක් විදිහට ඔයාට ඕනම දෙයක් live stream කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේගොල්ලෝ මේ settings කීපයක් අපිට දීලා තියෙනවා. ඔයාට පුළුවන් ඔයාගේ Wi-Fi connection එක කෙලින්ම ෆෝන් එකට නැතුව ඔයාගේ GoPro එකට කනෙක්ට් කරන්න. ඊළඟට ඔයාට පුළුවන් මේකේ quality එක 1080pද 720ද මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. අනිත් දේ තමයි මේ live stream එකේදී record වෙන දේ ඔයාගේ chip එකට save කරන්න ඕනද කියලාත් මෙයා select කරනවා. ඔය විදිහට තමයි GoPro Hero 10 එකක් තියෙන කෙනෙක් live stream කරන්නේ. මේකට මේ අත්‍යවශ්‍ය දේවල් පාවිච්චි කරලා ගොඩක් වැඩ කෑලි දාන්නේ. ඉතින් අන්තිමටත් මම ඔයාලට මතක් කරන්න camerahub.lk එකට ගිහිල්ලා මේ හැම accessory එකක්ම මිල කීයද? එතකොට මේවා මිලදී ගන්නේ කොහෙන්ද වගේ දේවල් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ information. ඉතින් අදත් සිංහල ගීෂත් එක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි තවත් ගොඩක් දේවල් GoPro 10 එක සහ තවත් තාක්ෂණික දේවල් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා තමයි කියන්නේ Chanux Bro subscribe කරලා තියාගන්න කියලා. notification bell එකෙන් click කරන්න. Instagram එකේ follow කරන්න. ඊගොස් සිංහල ගීෂ එකෙන් අලුත් දේවල් ගොඩක් කරන්. ඉතින්